ඉරිසියා නෑ උඹ. ඒ කොහොමද කියලා ඇහුවා. රජතුමනි මට පෙර ජීවිත පේනවා කිව්වා. මං කලින් ජීවිතේ රජ කෙනෙක් වෙලා ඉඳලා මං බිසවට ගොඩාක් පෙරේත වුණා. ඊර්ෂ්‍යා කළා වෙන පිරිමින්ට. බිසවට කාටවත් පිරිමියෙකුට ලං වෙන්න කතා කරන්නවත් දුන්නේ නෑ. ස්ත්‍රී පෙරේතකම. එච්චර ආදරය කළා. එච්චර ආදරය කරලා මම යුද්ධයකට යන්න ඕන යොදුන් 32ක් දුර. මං බිසවට කිව්වා මගේ රත්තරන් මං ඔබට ආදරෙයි. මගේ බිසවුන් වහන්සේ මං යන යන තැන විස්තර ඔයාට කියලා එවන්නම් කියලා. දවසක් ගිහිලා යොදුනකින් පණිවිඩයක් එවනවා රාජපුරුෂයෙක් අත. මම හොඳින් ඉන්නවා ඔයා හොඳින් නේද කියලා. අර හැතිරි අර පණිවිඩය ගේන එකත් එක්ක බුදියනවා. අපි කොච්චර ආදරය කළත්. ඔන්න දෙවෙනි යොදුනේ ආයෙ කෙනෙක් කිව්වා. ඒ යොදුන් 32ක් යනකොට 30 දෙනෙක් රාජපුරුෂයෝ. අර බිසව වල් වැඩ කළා. දැන් යුද්ධ ඉවර වෙලා ආයෙ මම එනවා කියලා එක පණිවිඩයක් කිව්වා. යොදුනෙන් යොදුන එවනවා ආයෙ 30 දෙනයි 64යි. ඊට පස්සේ පුරෝහිතතුමායි රජ්ජුරුවන්ගේ තරුණ අය. අර හැතිරි ඒ පුරෝහිතට බැල්ම හෙළුවා. පුරෝහිත කිව්වා මං දරුවෙක් වගේ. ඔබ රජ බිසව අම්මා කෙනෙක් වගේ. තෝ දැනගනින් මං කියන දේට එකඟ වුනේ නැත්තම්. මං මැරුණත් මගේ අතින් ජරා වැඩ වෙන්නේ නෑ කිව්වා. අර කි මොකද කළේ? තරහට ගිහිලා මේ ඇඟ හූරාගෙන මූණට ඇඟ අතෙන් තලාගෙන ඇඳේ පෙරලිලා හිටියා. රජ්ජුරුවෝ ආසාවෙන් එනවා බිරිඳ ඇවිල්ලා තමාව වැළඳ ගන්නකල්. ඒකී සිරියහන් ගබඩාවෙන්. රජතුමා වික්ෂිප්ත වූ සිතින් ගියා. මා ප්‍රිය බිරිඳ කියලා කෑ ගැහුවා. අනේ කොහොම යන්නද කියලා ඇහුවා. ඔබතුමා වැළඳ ගන්නට මං මේ සිහින මව මවා ඉද්දින් පුරෝහිතයා මට කරපු දේ බලන්න කිව්වා. ආන් ඉරිසියාව ආවා. පිරිමියෙක් මගේ ගෑණිට අත තියලා කියලා. ඉක්මනට පුරෝහිතයාට මරණීය දණ්ඩනය දුන්නා. එතන ඉඳලම. මරණයට කැඳවනකොට පුරෝහිතයාගේ ඥාන ශක්තියෙන් ආයෙ රජුරුව ළඟට ආවා. ඇවිල්ලා කිව්වා මැරෙන්න කලින් කියන දේ අහගන්න කිව්වා. ගෙන්නන්න කිව්වා රාජපුරුෂයෝ 64 දෙනාම. මුන්ගෙන් අහන්න කිව්වා වෙච්ච දේ. ඔක්කොම වැමෑරුවා. පුරෝහිතතුමාගේ මුව මඬල හඳක් වගේ. ඒ පුරෝහිතතුමා බෝධිසත්වයෝ. පින්වන්තයි. වචනෙන් ලෝකෙ දමනය වෙනවා. අනේ මං මේ වාගේ උතුම් පුරෝහිත රත්නයක් මේ ගෑණිට තියෙන පෙරේතකම නිසා නසන්න හැදුවනේ. ගෑනුන්ට තියෙන පෙරේතකම නම් එපා. එපා. එපා කියලා තිත්ත වුණා. පෙරේතව හිටපු මිනිසෙක්නේ සත්‍ය ඉදිරියේ තිත්ත වුණා. රජතුමනි එදා ඉඳලා මං ආපු සංසාරේ මට ඉරිසියාව ඇති වෙන්නේ නෑ කිව්වා එදා ඉඳලා. ඔයාලා දන්නවද ඒ කවුද කියලා? සාරිපුත්ත මහරහතන් වහන්සේ සංසාරේ. අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කිනිහිරියා මලේ පාටට රත්තරන් පාටට බබලන ඒ සොඳුරු මුනිවරයා, බුදුරජාණන් වහන්සේ හැරෙනකොට තුන් ලෝකෙම අග්‍රම මුනිවරයා. ඒ සාරිපුත්තයන් වහන්සේ සසරේම ඉරිසියා කළේ නෑ. ඉරිසියා කරන්නේ නෑ කියන එක සුළු දෙයක්ද දෙයියනේ? ඉරිසියාවක් එන්නේ නෑ කියන එක. එක ගෙදර සහෝදරයෝ දෙන්න ඉරිසියයිනේ. එකට ඉගෙන ගන්න යාළුවෝ ගැන කවර කතාද? තවත් කෙනෙක්ගේ ගුණ වැඩිපුර කියනකොට බලන්න. ඉරිසියාව. මගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ සසරේවත් ඉරිසියා කළේ නෑ. ඉරිසියාව තියෙන අය සරණ යන්ට සාරිපුත්ත මහරහතන් වහන්සේ වඳින්න. සාරිපුත්ත මහරහතන් වහන්සේ.